පෑල ත පෑල ත පෑල. අපිට අන්තිම වචනේ සද්දේ තමයි අදාළ. එතන අන්නේ ලොක් එක කඩාගත්තාම ඒ කියන්නේ එතන මං කියන්නේ දැන් අර සෑම එකට නෑම කෑම වගේ මයන් නම් විවරණ එකක් තියෙනවා නම් සුපිරි 100ට වඩා. හැබැයි ඒ දැන් සෑම එකට නෑම කෑම වගේ එකකට ඈත මෑ ඈත දෑල වගේ රයිම් කරා කියලා ලකුණු අඩු වෙන්නේ නෑ ඒත් 100යි. හරිද? අන්න එහෙම ලියන්න. ඇතිනේ ටෙක්නික් එකක්. අද ඇතිනේ මං හිතන්නේ මේ මේන් අවශ්‍යම ටෙක්නික් එකක් කියලා දුන්නා. අපි හෙට හම්බෙලා කතා කරමු. මම ලියන විදිය ඔයාලට පෙන්නන්නම්. හරි, මං හිතුවා දැන් ඇතිනේ තව දික් කරන්න ඕනේ නෑ ඇති මේ. මම ඔයාලට ඩිස් ගැන පැහැදිලි කරලා දුන්නා. කවුරු හරි ඔයාලගේ වැඩිහිටි කෙනෙක් ඉන්නවා නම් මේක වැරදිලා වටහා ගත්ත එයාලට මේක පෙන්නන්න. මෙන්න මේක තමයි සීන් එක. මේක පටල ගන්න එපා. මේක මේ වෛරය මෙතන මේ වලි යන එකක් නෙමෙයි මෙතන තියෙන්නේ. ඒ වගේ වෛරයක් තියෙනවා නම් අපි ඒක බේරගන්නේ එළියේදී පාරේදී. හැබැයි මේ සෙල්ලම ඇතුළේදී ගේම් එක ඇතුළේදී අපි ඒ වෛරය පිරිමහා ගන්න නෑ. මේ සෙල්ලම ඇතුළේදී කරන්නේ අපි සෙල්ලම. එහෙම තරහක් එහෙම ඊට වඩා තරහක් තියෙනවා නම් අපි එළියේදී ඒක විසඳ ගන්නවා. ඒ හින්දා බය වෙන්න එපා. මේ රැප් ගේම් එක කියන්නේ රැප් ගේම් එක. සහ මේ කුඩ්ඩා සින්දුවේ ක්ලීන් වර්ෂන් එකක් මං ඔයාලට දාන්නම් මගේ චැනල් එකෙන් අද රෑට හෝ හෙට. එතකොට ඔයාලට සද්දෙන් අහන්න පුළුවන්. හරි. එහෙනම් ජය වේවා.